Hot Wheels වල biggest fan base එක තියෙන්නේ USA, Japan, UK, Brazil වගේ කන්ට්‍රීස් වල. මේ රටවල් වල ඉන්න ටීනේජර්ස්ලා මේක කල්චර් එකක් කරගෙන ඉවරයි. කලෙක්ටර්ස්ලා කා මොඩිෆිකේෂන් කරනවා. ඒ වගේම කා ඩිස්ප්ලේ ඉවෙන්ට් ඕගනයිස් කරනවා. ඊට අමතරව මේ කට්ටිය රේසින් ඉවෙන්ටුත් ඕගනයිස් කරනවා. ඇත්තම කිව්වොත් මේ කට්ටිය මේක හරි ලස්සන කල්චර් එකක් කරලා තියෙනවා. මෙයාලා Hot Wheel racing වලට අලුත්ම ට්‍රැක් සිස්ටම් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ලූප්ස්, ජම්ප්ස්, ස්පීඩ් බම්ප්ස් වගේ දේවල් වලින් මේ කල්චර් එක ඩෙවලොප් වෙලා තියෙනවා. ඒ වගේම තමා Hot Wheel කියන කම්පැනි එක ගොඩාක් සෙක්ටර්ස් එක්ක කොලැබොරේට් වෙලා කටයුතු කරනවා. ෆෙරාරි, ලැම්බෝගිනි වගේ රියල් කාර් බ්‍රෑන්ඩ් එක්ක වගේම ෆාස්ට් ඇන්ඩ් ෆියුරියස් වගේ මූවීස්, වීඩියෝ ගේම්ස් එහෙමත් මේකට හොඳම හොඳ එක්සැම්පල් එකක්. ඒ කියන්නේ Hot Wheel කියන්නේ නිකම්ම නිකන් ටෝයි එකක්වත් හොබි එකක්වත් විතරක්ම නෙවෙයි. ඒක ඇත්තම කිව්වොත් පැෂන් එකක්. So every car has a big story. ඒවත් දැනගන්න කැමති නම් ෆලෝ කරලා තියාගන්න. අතිශයින්ම Hot Wheel lovers ලටම විතරයි.